අයිබෝවන් සුබ මධ්‍යහනක් ඔබ ස්වාධීන රූපහණි මධ්‍යහන පුවත් විකාශය සමගින් මුලින්ම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත ඌනානී කොරෝනා ප්‍රතිකාර මධ්‍යස්ථානින් පැන්න රෝගියා ඇහැලිය ගොඩින් අල්ලයි කොරෝනා පොකුරට ඊයේ 1669 130ක්ම කොළඹින් ඉල්ලපු ඡන්දේ නොදුන්නාට විපක්ෂයේ පාර්ලිමේන්තුව උණුසුම් කරයි බැරල් සංකත් කුඩුත් එක්කම පොලිස් තැලේ එෆිවැක් කොරෝනා 100ට 100ක් සාර්ථකයි රුසියාව කියා कोविड-19 ආසාදිතින් 669 දිනෙක ඊයේ දිනේ හඳුනාගත්තා. කොරෝනා ආසාදිතව සිටි 3 දිනෙක මිය යාමත් සමග මෙරට කොරෝනා මරණ සංඛ්‍යාව 273 දක්වා ඉහළ ගියා. මේ අතර පුණානි කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානයෙන් පලා ගිය කොරෝනා ආසාදිතයා සොයාගෙන තිබෙනපා. रात्रि पूनानी कोविड प्रतिकार मध्यस्थानीन पलागी कोरोना आसादित्या अदु उदासीन सोयागेन तिबुने एहलियगोड प्रदेशयेन ई रात्रि हताई तीहट पमन मेम पुद्गलया पैन गोस तिबुना ओहु दैडिव मद्रव्य वलट अब्बै ऊ आयकु बवद मेवन विट हंदुनागेन तिबेनवा किसे वितात मेम पुद्गलया निरोधायन नीतियट अनुव नवत प्रतिकार संधा युमुकल बव पुलिस माध्य प्रकाशकवरया संधान कला ये सवस बालच्चन पुनानी प्रतिकार मध्यस्थाने पेनगिय रोगिया अद दिन उदासन अटाय तीहट पमन अहलियगोड पोलिसिय विसिन अहलियगोड पोलिस वासमे पेल्पिटिय प्रदेशयदि अत्तडंगोट गिन तिबेनवा निरोधायन रीतिन सा निरोधायन क्रमवेदयन यटते महु नवत प्रतिकार लबा दीम संधा पिटत्कर हरीमट नियमितव तिबेनवा एवगेम मे रोगिया वालच्चन सिट अहलियगोड दक्वा पेमिनी आकारे पिलिबंदव विशेष विमर्शनयक सिदु किरीमट बलापोरोत्तु वेनवा मे अतर लंडने किंग्स कॉलेज विश्वविद्यालय विशेषज्ञ खंडायम कंदुनाति कोविड-19 वैरस नव रोग लक्षण संबंधी लमा रोग विशेषज्ञ वैद्य दीपाल पेरेरा माता मेलिस अदहास तेक्कूपा लमाइंटत वेडिहिटियंटत विनयम किसियम रोग लक्षणयक नेतुव ओद दिवे रतु लप रतु वीम इटमतर दिव उड यट हा कटे तुवाल रतु बिबिली एतिउनोत मेक कोविड रोगे रोग लक्षणयक विय हेकी ते एनिसा मेवनी रोग लक्षण तियनवा नन अपी कोविड वलट परीक्षा करला बेलिय युतुई ईए दिने हंदुनागत कोरोना आसादितिन 669 दिनाकिन 660 दिनुकुम देशीय व हंदुनागत पुद्गलयान 9 दिनिकु विदेशगतव सिट मेरटट पेमिनी पुद्गलयान पवई कोविड-19 पेतरीम वेलक्वीमे जातिक क्रियान्वित मध्यस्थाने संधान करन्ने ये हंदुनागत आसादितिन अतरीन वैडिम पिरिस कोलंब डिस्ट्रिक्टकिन एम संख्याव 130 गंपा डिस्ट्रिक्टकिन 104 दिनकु कुरुणैकल डिस्ट्रिक्टकिन 60 दिनकु आसादितिन हंदुनागेनुना मीट अमतरव अनिकुत डिस्ट्रिक्टवलिन आसादितिन 366 दिनकु वार्तावी तिबेनवा मे अतर कोरोना आसादित रोगिन 3 दिनकु मे यामत समग मरण संख्याव 273 दक्वा इहल गिया अरनायक प्रदेशी पदिंची 68 हेवरिदि पिरिम पुद्गलेक अनुराधपुर शिक्षण रोहलेदि मे गोस अते पेरेदा दिनेदि कोलंब हाय प्रदेशी पदिंची 48 हेवरिदि कांतावक कोलंब पौद्गलिक रोहलक प्रतिकार लबमिन सिटीदि मे गोस तिबेनवा मालिकावत प्रदेशी पदिंची 70 हेवरिदि कांतावक कोलंब पौद्गलिक रोहलकदि मेगे पसुगे दाहत्रवनदाय अद उदासन वन विट मिनुवंगुड एंगलुं कम्बल सह पैलीगुड मत्स्य वेलंदपुरट संबंध कोरोना पुकुरे समस्त आसादित संख्याव 50539 इन पुद्गलीन 47496 दिनकु पूर्ण सुवेलबा रोहल वलीन पिटव गोस्ति बिनबा यानुव मिनटिन वार्तावन समस्त कोरोना आसादितनगे संख्याव 54419 7552 दिनकु रोहल वल प्रतिकार लबनबा पूर्ण सुवेलबु समस्त संख्याव 46594 मे अतर मालदीवेने सिटी श्रीलंकेकिन 28 दिनकु कटार सिटी 110 दिनकु सऊदी अराबी सिटी 76 दिनकु हा इंडियावे सिटी 55 दिनकु अद उदासन दिवेनेट पेमिनिया ओन सीलो दिना निरोधायन मध्यस्थान वलट युमुकिरनु अतर एम मध्यस्थान 96क मेवन विट निरोधायन वन संख्याव 8188 ई दिनेदी पमनाक पीसीआर परीक्षण 14294क सिदु कर तिबेनवा कोलंब पिटकुटु प्रदेशी याचकिन सह मूनु आवरण नोमेति पुद्गलिन संधा रैपिड एंटीजन सह पीसीआर परीक्षण अद सिदु किरुना कोलंब नगर सभाव सह श्रीलंका पोलिस एक्वाय मे सिदु कले विदेश संचारकिन संधा मेरठ गुवान तुरुपले हेट सिट विरुद्ध वनवा
ඔවුන් සඳහා වෙන් කෙරෙන හෝටල් දේශීය සංචාරකින් සඳහා විවෘත වන්නේ නැති බවයි සංචාරක අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා ප්‍රකාශ කළේ. මෙරටට පැමිණෙන සංචාරකයන් පැය 72කට පෙර PCR පරීක්ෂණයක් සිදු කර කොරෝනා ආසාදිනී වී නොමැති බව තහවුරු කර මෙරටට පැමිණිය යුතුයි. ශ්‍රී ලංකාවට පැමිණිය පසුද නවාතැන් ගන්නා ස්ථානවලට යැවීමට පෙර නැවතත් PCR පරීක්ෂණයක් සිදු කරනවා. රජයේ අනුමත රෝහල් හා පරීක්ෂණාගාරවලින් පමණක් එම PCR පරීක්ෂණ සිදු කිරීමට නියමිතයි. විදේශ සංචාරකයන් නවාතැන් ගන්නා හෝටල් මෙරට පුද්ගලයන්ට විවෘත වන්නේ නැහැ. සංචාරකයන් මෙරටදී සිදු කරන PCR පරීක්ෂණ සහ රක්ෂණය සඳහා මුදල් ගෙවා පැමිණීම අවශ්‍ය වෙනවා. සංචාරකයන්ට රට විවෘත කිරීමේදී ගුවන්තොටුපළ ආශ්‍රිත කාර්යභාරය පිළිබඳ පෙර පුහුණු වැඩසටහනක් කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේදී මේ වන විට පැවැත්වෙනවා. සංචාරකයන් මෙරටට පැමිණීමට සමගාමීව සීගිරිය ආශ්‍රිතව ජීවත් වන ජනතාව ඒ පිළිබඳ දක්වන අදහස් අප විමසා බැලුවා. බොහෝ දෙනෙකුගේ අදහස ඌයේ සිය ව්‍යාපාර කර ගැනීමට හැකිවන පරිදි සංචාරක කර්මාන්තයේ යලි නගා සිටිය යුතු බවයි. සාමාන්‍ය මිනිහටත් මෙතන රුපියලක් හරි හොයා ගන්න පුළුවන් විදිහේ වැඩසටහනක් හදලා සෞඛ්‍ය පිළිබඳ ඒවා ඒ විදිහට හදලා කරලා දෙන්න කියලා අපි රජයෙන් ඉල්ලා සිටිනවා. නව නිපේම් කරුවෙකු වන කැලුම් වාදසිංහ මහතා සහ පරිගණක විද්‍යා කතිකාචාර්යවරයෙකු වන කසුන් දර්ශන මහතා නිර්මාණය කළ සේෆ් ශ්‍රී ලංකා අන්තර්ජාල යෙදවුම එළිදැක්වුවා. මෙරටට පැමිණෙන සංචාරකයන් පිළිබඳ තොරතුරු ලබාගෙන ඔවුන් අධීක්ෂණය කළ හැකි ක්‍රමවේදයක් මෙමගින් හඳුන්වා දී ඇති බවයි නව නිර්මාණකරුවන් සඳහන් කළේ. සංචාරකයන් මේ වෙලාවේ කොච්චර ප්‍රමාණයක් ලංකාවට ඇවිල්ලා තියෙනවද? ඒගොල්ලන් මේ වෙලාවේ ඉන්නේ මොන පළාතේද? මොන හෝටලේද? දැක්ක පහුගිය දවස්වල නොදැනුවත්ව දැන් ආපු ගෙස්ලා වගේ ස්ථානවල සංචාරය කරලා තිබුණා. හැබැයි මේ වගේ ක්‍රමයකදී මේ සියලු දේවල් බලන්න පුළුවන් ඒ අදාළ නිලධාරීන්ට. බොඩි ටෙම්පරේචර් එක වැඩි වෙලා කවුරු හරි ඉන්නවා නම් එයාව චෙක් කරන්න යවන්න කවුද එවන්න පුළුවන්? ඒ සියලු විස්තර ටික මේ සොෆ්ට්වෙයාර් එකේ තියෙනවා. කියන්නේ රජයට මේක ලබා ගත්තොත් ඒගොල්ලන්ට සම්බන්ධ වෙලා මේක ඇත්තටම රට තුල තියෙන තත්ත්වය අඳුර ගන්න විසඳුමක් වෙනවා. සීනි ආනයනය කිරීම සඳහා වූ පනත මගින් සිදු වූ බව කියන මූල්‍ය වංචාව පිළිබඳ විපක්ෂය ඊයේ දිනේදී ඡන්දයක් ඉල්ලා සිටියේද එය නොලැබුණු බව විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. මෙම ප්‍රකාශයත් සමග අද පාර්ලිමේන්තුව උණුසුම් වුණා. ගරු කතානායකතුමනි ඊයේ ගැසට් පත්‍රිකා හතක් ඉදිරිපත් කරුවා ඡන්දෙට. ඒ අවස්ථාවේදී යෝජනා අංක පහ ඉදිරිපත් කරුවයින් පස්සේ අපේ දිරේෂ් කුරුවතර මැතිතුමා අනුමතයි කිව්වා. මම ඒ වෙලාව මේකට විරුද්ධයි කිව්වා. නමුත් ඔබතුමාට ඒක වුන්නේ නැහැ. නෑ ඔබතුමා විරුද්ධයි කිව්වේ 6 වෙනි එක මූ කෙරුවට පස්සේ. නෑ නෑ නෑ. ඔබතුමාට රෙකෝඩ් රූම් එකකින් බලන්න පුළුවන්. නෑ නෑ මෙහෙම බලන්න මම කියනවා ගරු කතානායකතුමනි අංක පහට විරුද්ධයි. ඒ අතරම ඔබතුමා කියනවා ඔක්කොම ඉවරයි කියලා. එහෙම බෑනේ විරුද්ධයි කිව්වහම ඊළඟ පියවර තියෙනවනේ. ඔබතුමා එක පිළිගත්තා. පිළි අරගෙන මගේ දිහා බැලුවේ ඇත්ත. अवसान कर ගරු කතානායකතුමනි බොහොම ජේෂ්ඨ මන්ත්‍රීවරයෙක් හැටියට බෙදීමක් කියන වචනේ ඔබ පාවිච්චි කරේ නැහැ. එකඟ නැහැ කියන එක ඩිවිෂන් නෙමෙයි. ප්ලීස් අන්ඩර්ස්ටෑන්ඩ්. අපි විරුද්ධයි විරුද්ධයි සීනි ප්‍රශ්නයක් තියෙනවා. සීනි ප්‍රශ්නම තමයි තිබුණේ ඔළුවේ. වෙන ප්‍රශ්නයක් නෙමෙයි ඔළුවේ තිබුණේ. මේ පස්වෙනි යෝජනාවට අපි විරුද්ධ වෙනවයි කියන තීන්දුව අපි ගත්තේ සඳුදා දවසේ පැවැත්වුණු කණ්ඩායම් රැස්වීමේදී. ඒ නිසා ඒක පාර්ලිමේන්තුව තුල කිසිවෙකුටවත් ලෝකයටත් රහසක් නෙවෙයි. මොකද මුළු රටම දන්නවා රුපියල් බිලියන 10ක වංචාවක් සිද්ධ වුණා මේ සීනිබදු වංචාව තුල. මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා දැන් මේකේ දැන් අන්එඩිටඩ් වාර්තාවනේ තියෙන්නේ. දැන් මේක එඩිට් කරනකොට කරුණාකරලා වාර්තා කරන්ද සමගි ජන බලවේගයේ විපක්ෂයක් හැටියට කරේ අපේ විරුද්ධතාවය පළ කරයි කියලා. ගරු කතානායකතුමනි මේවා සම්මත වෙලා හමාර වෙලා සභාව කල් තියලා now honorable ministry is asking this to be reversed which cannot be done.
නිවාස පහසුකම් නොමැති භික්ෂුන් වහන්සේගේ දෙමව්පියන් සඳහා නිවාස 2000ක් සාදා දීමේ විශේෂ වැඩපිළිවෙලක් රජය ආරම්භ කර තිබෙනවා. මේ සඳහා රුපියල් මිලියන 1200ක මුදලක් වැය කිරීමට බලාපොරොත්තු වන බවයි රජ මාතේ ඉන්දික අනුරුද්ධ මහතා ස්වාධීන රූපහණි 7 වෙනි පැය සජීව වැඩසටහනට එක් වෙමින් කියා සිටියේ. තමුන්ගේ දරුවන්ව සාසනේ උන්නතිය වෙනුවෙන් දායාද කරපු දෙමව්පියෝ වෙනුවෙන් මිහිඳු නිවාහන වැඩසටහන යටතේ නිවාස 2000ක පළවෙනි අදියර දැන් ඒ තෝරා ගැනීම කටයුතු ආරම්භ කරලා කරගෙන යනවා. මිලියන 1200ක විතර මුදල මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා. අග්‍රාමාත්‍යතුමා මෙහි වටිනාකම දැනගෙන නිවාස අධිකාරියට නිවාස අමාත්‍යාංශයට වගකීම් පැවරුවා. මේ සම්බන්ධයෙන් මහා සංඝරත්නය ඇතුළු කරගත්තු බෞද්ධ කටයුතු අමාත්‍යාංශයත් ආගමික කටයුතු අමාත්‍යාංශයත් බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුවත් නිවාස අමාත්‍යාංශයත් නිවාස අධිකාරියත් එකතු කරලා මූලිකත්වය උන්වහන්සේලාට දීලා ඒ කටයුතු කරන්න කියලා. නිවාස 2000 දෙන්න සුදුසු භික්ෂුන් වහන්සේලා මෙන්න මේ අය කියලා කොහොමද අපි හැමෝම තෝරගන්නේ? අමාත්‍යාංශය විසින් අනුමත කරන ලද අප විසින් සකස් කරන ලද අයදුම් පතක් සකස් කරලා තියෙනවා. ඒ සියල්ලම බෞද්ධ කටයුතු කොමසාරිස් ජෙනරාල් තුමා හරහා යවලා තියෙනවා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වලට. එහි අහනවා අම්මා තාත්තා ජීවතුන් අතර ඉන්නවද? ඉන්නව නම් ඉන්නේ කොයි එක්කෙනාද? අම්මා තාත්තා දෙන්නම නැත් තන් කවුද ජීවතුන් අතරේ ඉන්නේ? ගෙවල් වල ස්වභාවය මොකද්ද? ඒ ගෙවල් ආර්ධයක් ඉදිකරන ලද නිවාසයක්ද? එහෙම නැත්නම් නිවාසයක් නැද්ද? ඉන්නේ කොහෙද? කුලී නිවාසයකද? මොකද්ද? විස්තරේ සියල්ලම අහන්න. අලුතෙන් ගෙයක් හදනවා නම් හදන්න ඉඩමක් තියෙනවා. ඉඩමක් තියෙන්නම ඕන. ඉඩමක් නැත්නම් බලලත් ඉඩමක් බඩපත් කරගත්ත ඉඩම් කැලලත් තියෙනවද? නිවාසයක් හදන්න ඉඩම තියෙන්නම ඕන. ඉඩම අම්මට හෝ තාත්තට හෝ අයිතිලා තියෙන්නම ඕන. අපරාධ කල්ලි සමාජිකයෙකු බව කියන බැරල් සංඛ්‍යාන අය මද්රව්‍යද සමග අතරංගුවටගෙන තිබෙනවා. මේ අතර ඊයේ දිනේදී විශේෂ මද්රව්‍ය මෙහෙයුම් 3ක් සිදු කළ බව පොලිසිය පවසනවා. බැරල් සංඛ්‍යාන අය අතරංගුවටගෙන තියේ පෑලියගොඩ ප්‍රදේශයේදී. ඒ හෙරොයින් ග්‍රෑම් 4යි මිලිග්‍රෑම් 300ක්ද සමගයි. මීට වසර කිහිපයකට පෙර ඩී මංජු නැමැති සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයා ඝාතනය කිරීමේ සිද්ධියටද මොහු සම්බන්ධ බව පොලිසිය පවසනවා. මදන මොදකේවත් මත්ගුලි 2200ක් සමග සකකරුවෙකු හිඟුරක්කුඩදී අතරංගුවටගෙන තිබෙනවා. එහි බර කිලෝග්‍රෑම් 22ක් බවයි පොළොන්නරුව පොලිසිය පවසන්නේ. පාසල් දරුවන් හා උපකාරක පන්තිවල සිසුන් ඉලක්ක කරගෙන මෙම මත්ගුලි අලෙවි කිරීමට සූදානම් කර තිබූ බවටයි හෙළිවී තිබෙන්නේ. මත් පෙති දහසක් සමග සකකරුවන් දෙදෙනෙකු ගල්කිස්ස කොට්ටාෂ අපරාධ විමර්ශන කාර්යාංශ නිලධාරීන් අතරංගුවටගෙන තිබෙනවා. ඒ රත්මලාන කොතලාවලපුර මාර්ග බාධකයේදී රත්මලාන ප්‍රදේශයේ පදිංචි 26 හැවිරිදි දෙදෙනෙකුයි මෙලෙස අත්අඩංගුවටගෙන තිබෙන්නේ. උපතින්ම දැස් නොපෙනෙන පවුලක් දැස් පෙනෙන අයගේ පිළිසරණ පතනවා. කඳුකර වලල්ලා විට ඉත්තේපාන ප්‍රදේශයේ පදිංචි PM නිමලසේන මහතා සහ ඔහුගේ බිරිඳ ප්‍රේමලතා සබුතන්ත්‍රි උපතින්ම දැස් නොපෙනෙන යුවලක්. ඔවුන්ගේ 30 හැවිරිදි දිනියත උපතින්ම දැස් නොපෙනෙන තත්ත්වයේ පසුවීම හේතුවෙන් මෙම් පවුල තවත් අසරණභාවයට පත්ව සිටිනවා. ඔවුන් සමෘද්ධි ආධාර සහ වෙනත් ආධාර මත ජීවිකාව ගෙන යනවා. මෙම පවුලම සංගීතයේ දක්ෂතා දැක්වීම විශේෂත්වයක්. එම දක්ෂතාව උපයෝගී කරගනිමින් ජීවිකාව කරගෙන යාමට හෝ නොහැකි වී ඇත්තේ සංගීත භාණ්ඩ නොමැති වීම හේතු වෙනුයි. අසරණව සිටින තමන්ට පීඩිතවර ලෙසයි මෙම දරු පවුල ඉල්ලා සිටින්නේ. අපි දෙන්න දැන් රැහෙන වයසට යනවා. අපේ සම්පූර්ණ සහයෝගයෙන් තමයි මේ විදිහට ආවේ. ඉතින් ඔබ කමාරුවෙන් යනකොට අපිට නොයෙකුත් අයගේ සහයෝගය උපකාර ලැබෙනවා. ඒක තමයි වැදගත්ම දේ. මට සංගීත කටයුතු කරගන්න මේ ඕගන් එකට අවුරුදු 15ටත් වැඩි. ඉතින් ඒක නිසා මට මේ ඉදිරියේදී හොඳ ඕගන් එකක් කවුරු හරි ලබා දෙනවා නම් මම හරි ආසයි. ඉතින් රටට සේවයක් කළා කවදා හරි රැකියාවකුත් කළා හොඳින් ඉන්න. ඒ පුවතත් සමගින් ස්වාධීන රූපහණි මධ්‍යහන පුවත් විකාශයේ නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්.